Hello everyone. අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන හැටි. රඹුක්කනදී පොලිසිය සහ විරෝධතාකරුවන් අතර ඇති වූ ගැටුමේදී පොලිස් වෙඩි පහරින් එකක් මරුට 24කට තුවාලයි. One has died. එක්කෙනෙක් මරුට කියන්නේ එක්කෙනෙක් මැරිලා තියෙනවා. One has died. 24 people were injured. මිනිස්සු 24 දෙනෙකුට තුවාලයි. Were injured. අපි simple past tense passive voice එකයි පාවිච්චි කරලා තියෙන්නේ. 24 people were injured. මිනිස්සු 24 දෙනෙකුට තුවාල වුණා. From gunshot. වෙඩි පහරින්. After protesters and police clashed in Ramukkana. පොලිසිය සහ විරෝධතාකරුවන් රඹුක්කනදී ගැටීමෙන් පසුව. After පසුව protesters මේ වචනේ දෙආකාරයකට උච්චාරණය කරන්න පුළුවන්. protesters එහෙම නැත්නම් protesters කියලා. විරෝධය පානවා විරෝධය මේ දෙකටම කියනවා අපි protest. ඒ British pronunciation එක. ටිකක් ඇදලා කිව්වොත් protest. ඒක American pronunciation එක. එතකොට protesters විරෝධතාකරුවන් ඒක American pronunciation එකෙන් කියනවා නම් protesters විරෝධතාකරුවන්. After protesters and police මේ වචනේ කියන්නේ police කියලා. police කියලා නෙවෙයි. police clashed ගැටුණා in රඹුක්කනදී. After protesters and police clashed in Ramukkana. පොලිසිය සහ විරෝධතාකරුවන් රඹුක්කනදී ගැටීමෙන් පසුව. අපි දැන් සම්පූර්ණ වාක්‍යය ගමු. One has died and 24 people were injured after protesters and police clashed in Ramukkana. One has died and 24 people were injured after protesters and police clashed in Ramukkana. වර්තමානයේ සැබවින්ම සිදුවෙමින් පවතින මේ වගේ දේවල් සම්බන්ධව කතා කිරීමෙනුත් අපේ ඉංග්‍රීසි භාෂා දැනුම දියුණු කරගන්න පුළුවන්. ඒ අපේක්ෂාවෙන් තමයි මෙවැනි පාඩම් ඔයා වෙත ගෙනෙන්නේ. එහෙමනම් යලිත් ඉක්මනින්ම තවත් වටිනා පාඩමකින් හමුවීමේ බලාපොරොත්තුවෙන් මාව වෙන් සමු ගන්නවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්, සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.